ඉතින් ඔය අලුතෙන්ම හදපු Lichess account එකෙන් සමහර වෙලාවට tournaments play කරන්න බැරුව ඇති. ඒ ප්‍රශ්නේ ඇති වෙන්න හේතුව තමයි දැන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඔයාලා සාමාන්‍යයෙන් play ගිහිල්ලා arena tournaments ගියාට පස්සේ Lichess එකේ tournament set එක බලා ගන්න පුළුවන් arena tournament set එක. එතකොට මේ tournament එකක් ඔයාලා play කරන්න හදනකොට උදාහරණයක් විදිහට අපි 5 minutes hourly blitz arena tournament එක ගමු. එතනදී join button එක activate වෙලා නැහැ. අපේ අලුතෙන්ම හදපු account එක තමයි වැඩි වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන lock එකක් කරලා දෙනවා. entry requirements විදිහට අවම වශයෙන් blitz game 15ක්වත් play කරලා තියෙන්න ඕන කියලා තියෙනවා. ඉතින් එතකොට ඔයාලා දන්නවා මේ ප්‍රශ්නේ එන්න හේතුව ඔයාගේ අලුත් account එක නම් වශයෙන් tournament නොවන blitz games 15ක්වත් play කරන්න ඕන. මේ hourly blitz arena tournament එකට qualify වෙන්න නම් මේක requirement එකක්. ඒ වගේම මෙතනදී දැන් අපි හිතමු rapid tournament එකක් කරනවා අවරි rapid arena එක තියෙනවා. ඒකෙදී ඔයාලට rapid games සම වශයෙන් 10ක්වත් play කරලා තියෙන්න ඕන normal rapid games මේ tournament එකට සුදුසුකම් ලබන්න නම්. ඒ වගේම elite super blitz arena කියලා tournament එකක් තියෙනවා. එතෙන්දී ඔයාට අනිවාර්යයෙන්ම 2200කට වඩා වැඩි rating එකක් තියෙන්න ඕන. ඒ වගේම blitz game 20ක්වත් play කරලා තියෙන්න ඕනලු. ඒතර ඔයාලට ගොඩක් අය tournament එකකට join වෙන්න බැරි නම් මෙතන මෙන්න මේ කෝන් එකේ බලා ගන්න පුළුවන් ප්‍රශ්නේ මොකක්ද කියලා ඊට පස්සේ ඔයාලට පුළුවන් බොහොම පහසුවෙන් මේ ප්‍රශ්නේ හඳුනාගෙන අදාළ ඔයාලට සිදු කරන්න අවශ්‍ය දේ සිදු කරන්න මෙතන වැටලා තියෙන error එක check කරලා ඉවරයි. ඒ වගේම තව ගොඩක් අය ඉන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි එක ටීම් එකකට join නොවේ. උදාහරණයක් විදිහට අපි අපේ ටීම් එකට යමු. ඉතින් ඔන්න අපේ ටීම් එක තියෙනවා. ඒතර මේ ටීම් එකෙන් organize කරපු tournament එක play කරන්න නම් ඔයා අනිවාර්යයෙන්ම ටීම් එකේ සමාජිකයෙක් වෙලා ඉන්න ඕන. ඒතර join team කියන එක ක්ලික් කරලා ටීම් එකට join වෙලා ඉන්න. ඊට පස්සේ තමයි ටීම් එක organize කරපු tournament එක play කරන්න පුළුවන්. ඒතර ගොඩක් අයට අලුතෙන් හදපු account එකෙන් tournament play කරන්න බැරි ප්‍රශ්න ඕක. ඒතර ඔයාලා කරන්න ඕන Lichess එකේ home page එකෙන් ඔයාලට blitz tournament එක play කරන්න ඕන නම් මේ කැමති format එකකින් ඕනම format එකක වළංගුයි අදාළ games ගන්න play කරන එක සාමාන්‍ය blitz game 20ක් විතර play කරාම හරි 15ක් විතර rapid games නම් 10ක් විතර play කරාම හරි මේ කැමති format එකකින් qualify වෙන්න tournament එකකට හදාලු. ඉතින් අපි බලමු qualify වුණාට පස්සේ කොහොමද tournament එකක් play කරන්න කියලා ඊළඟ වීඩියෝ එකේ.